ආයිබෝවන් යාළුවනේ අමුතු කතා ලෝකයක එකතු වෙලා ඉන්න ඔයාලව අදත් ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මිනිසෙගේ සල්ලි, බලය, පදවිය නැති කරන්න පුළුවන් වුණාට ඒ මිනිසයා ඇතුලේ තියෙන පෞරුෂය, ආත්ම ශක්තිය කවදාවත් කාටවත් උදුර ගන්න බෑ. යකඩයක් වගේ හිතක් තියෙන ගෑණියෙක්ව බය කරන්න හදන එක හරියට ගින්දරත් එක්ක සෙල්ලම් කරනවා වගේ වැඩක්. නපුරු දොස්තර නෝනා 17 වෙනි කොටසින් අපි දැක්කා තාත්තා Tamanගේ ලයිසන් එක කැන්සල් කරලා රස්සාව නැති කරද්දි මේ දහවි විහංගගේ තුරුලේ සතුටින් හිටපු විදිය. ඒ දුප්පත් පොඩි කාමරේ ඇතුලේ ඒ දෙන්න ලෝකෙම දිනලා වගේ කොත්තු එකක් බදාගෙන කෑවා. හැබැයි ඒ සතුට වැඩි වෙලා තිබුණේ නැහැ. විහංග බෙහෙත් ගේන්න ෆාමසියට ගියපු වෙලාවේ ෂෙනාලුයි මැරයෝ 4 දෙනෙකුයි ඇවිත් කවිත්ගේ ගෙදර දොර කඩාගෙන ඇතුළට පැන්නා. කරන්ට් එකත් ගිහින් තිබුණේ මහා අඳුරේ. මේදාවි හිටියේ තනියම. ෂෙනාල් මේදාවිට මොනව කරයිද? විහඟට මේදාවිව බේරගන්න වෙලාවට එන්න පුළුවන් වෙයිද? ඔයාගේ වැඩ ඔක්කොම පොඩ්ඩකට පැත්තකින් තියලා මේ කතාව හිතින් මවා ගන්න. එහෙනම් අපි අද කතාවට යමු. අඳුරෙන් පිරීලා තිබුණු ඒ පොඩි කාමරේ ඇතුලේ ෂෙනාල්ගේ කපටි හිනාව දෝංකාර දුන්නා. කැඩිලා ගියපු දොරගාවින් ඇතුළට ආපු මැරයෝ 4 දෙනා කාමරේ වට කළා. මේදාවි හිමීට පස්සට අඩි තිබ්බා. හැබැයි එයාගේ ඇස්වල බයක් තිබුණේ නැහැ. කෝ දැන් ඔයාගේ අර වීරයා ඈ තමුසෙමාව මුළු රටම ඉස්සරහා ලැජ්ජ කරලා අර හිඟන්නත් එක්ක පැනලාවේ මේ වගේ මඩුවක läගලා ඉන්නද? තාත්තා තමුසෙගේ සල්ලි රස්සාව ඔක්කොම නැති කළාට පස්සේ දැන් තමුසෙ නිකන් අනාථ ගෑණියෙක් මේදාවි. ෂෙනාල් hina වෙවි මේදාවි දිහාට අඩියක් තිබ්බා. මේදාවිගේ අත ගියේ පිටිපස්සේ තිබුණු පරණ ලී මේසෙ උඩට. එතන තිබුණු බර වීදුරු මල් වාස් එකක් මේදාවිගේ අතට අහු වුණා. අහංකාර යකඩ ගෑණියෙක් වුණු මේදාවි කවදාවත් කිසිම පිරිමියෙක් ඉස්සරහා දන ගහන කෙනෙක් නෙවෙයි. ෂෙනාල් එක අඩියක් මගේ කිට්ටුවට තිබ්බොත් මම මේකෙන් තමුසෙගේ ඔළුව කුඩු කරනවා. තමුසේ හිතුවද මගේ සල්ලි නැති වුණාම මාව බය කරන්න පුළුවන් කියලා? මම මේදාවි වින්සන්. මගේ ළඟට ඇවිත් බලන්න පුළුවන් නම්. ෂෙනාල් තත්පරයකට ගල් වුණා. මේදාවිගේ තියුණු හඬට මැරයොත් ටිකක් පස්සට වුණා. හැබැයි ෂෙනාල්ගේ ඊගෝ එකට ඒක දරා ගන්න බැරි වුණා. එයා කේන්තියෙන් දත් මිටි කෑවා. අල්ලපියව ඕකිව අද මම මුළු ලෝකෙටම පෙන්නනවා මේදාවි වින්සන් කියන්නේ කවුද කියලා. එක මැරයෙක් මේදාවිගේ ඇඟට පනින්න හැදුවා විතරයි. මේදාවි අර අතේ තිබුණු බර වීදුරු වාස් එකේ ඒ මැරයාගේ මූණටම ගැහුවා. වීදුරු කෑලි කුඩු වෙලා යද්දි ඌ කෑ ගහගෙන බිමට වැටුණා. මේදාවි හැරිලා අනිත් එකටත් පයින් ගැහුවා. හැබැයි තුන්වෙනි මැරේ ඇවිත් මේදාවිගේ කොණ්ඩෙන් අල්ලලා පස්සට ඇද්දා. මේදාවි වේදනාවෙන් කෑ ගැහුවා. ෂෙනාල් ඉස්සරහට ඇවිත් මේදාවිගේ කම්මුලට හයියෙන් පාරක් ගැහුවා. මේදාවි බිමට විසි වෙලා ගියා. එයාගේ තොල පැලිලා ලේ එන්න ගත්තා. ෂෙනාල් මේදාවිගේ ළඟට පාත් වුණා. තමුසේ අද මගේ කකුල් දෙක ළඟ වැඳලා සමාව ගන්න ඕන. එතකොටම කැඩිලා තිබුණු දොරෙන් ඇතුළට මහා කුණාටුවක් වගේ කඩාගෙන පැන්නේ විහඟ. විහඟගේ ඇස් දෙක කේන්තියටම රතු වෙලා හරියට ලේ පිපාසයෙන් ඉන්න යක්ෂයෙක් වගේ. එයාගේ අතේ පාරෙන් අහුලගත්ත ලොකු යකඩ පයිප්පයක් තිබුණා. බිම වැටිලා ලේ පෙරාගෙන ඉන්න තමන්ගේ ජීවිතයටත් වඩා ආදරය කරන මේදාවිව දැක්කම විහඟගේ ඇඟේ නහර පුපුරන්න තරම් කේන්තියක් ආවා. ෂෙනාල් විහඟ ඉස්සරහට පැනපු වේගෙට ෂෙනාල් බය වෙලා පිටිපස්සට විසි වුණා. මැරයෝ 3 දෙනා විහඟගේ ඇඟට පැන්නා. හැබැයි අද විහඟව නවත්වන්න ඒ 3 දෙනාට නෙවෙයි 1000කටවත් බෑ. විහඟ අතේ තිබුණු යකඩ පයිප්පෙන් ඉස්සරහට ආපු පළවෙනි මැරයාගේ කකුලටම ගැහුවා. ඌ කෑ ගහගෙන බිමට වැටෙද්දි අනිත් එකාගේ බෙල්ලෙන් අල්ලලා බිත්තියට තියලා හප්පලා බිමට අතෑරියා. තුන්වෙනි මැරයා පිටිපස්සෙන් ඇවිත් ලී පොල්ලකින් විහඟගේ ඔළුවට ගැහුවා. ඩෝන්! විහඟගේ ඔළුව පැලිලා ලේ බේරෙන්න ගත්තා. මේදාවි විහඟ කියලා කෑ ගැහුවා. හැබැයි විහඟ වැටුනේ නැහැ. එයා හැරිලා ඒ මැරයාගේ ඇඟට පැනලා ඌව බිමට පෙරලගෙන ඌගේ මූණට එක දිගට පාරවල් 5-6ක්ම ගැහුවා. මැරයා සිහි නැති වෙලා ගියා. දැන් කාමරේ ඉතුරු වෙලා ඉන්නේ විහඟයි ෂෙනාලුයි විතරයි. විහඟ ඔළුවෙන් බේරෙන ලේ අතින් පිහදාන ගම යකඩ පයිප්පයක් බිම දිගේ අතුල්ලගෙන ෂෙනාල්ගේ පැත්තට ඇවිදගෙන ආවා.
ෂෙනාල් බයෙන් වෙවුල පස්සට ගියා. විහඟ මගේ ළඟට එන්න එපා. මම උඹට සල්ලි දෙන්න. කෝටි ගාණක් දෙන්න. මාව අතාරිනවා. උඹේ සල්ලි වලින් මගේ අම්මගේ හුස්ම ටික ගන්න හැදුවා. මම ඉවසගත්තා. හැබැයි උඹ අද මගේ මැඩම්ගේ අඟට අත තිබ්බා. ඒක මම කවදාවත් සමාව දෙන වරදක් නෙවෙයි ෂෙනාල්. ෂෙනාල් එක පාරටම Tamanගේ සාක්කුවෙන් දිලිසෙන පිහියක් එළියට ගත්තා. මං තව මරනවා කියලා ෂෙනාල් විහඟගේ පපුවට පිහියෙන් අනින්න ඉස්සරහට පැන්නා. මේධාවි කෑ ගහගෙන ඇස් දෙක පියාගත්තා. හැබැයි විහඟ ෂෙනාල්ගේ අතින් අල්ලලා කරකවල ෂෙනාල්ව බිමටම අතෑරියා. පිහිය විසි වෙලා ගියා. විහඟ ෂෙනාල්ගේ පපුව උඩට පැනලා ෂෙනාල්ගේ කෝට් එකේ කොලර් එකෙන් අල්ලලා ඉස්සුවා. ඊට පස්සේ විහඟ Tamanගේ මුළු ශක්තියම දාලා ෂෙනාල්ගේ මූණට ගැහුවා. 1 2 3 ෂෙනාල්ගේ නහයෙන් කටින් ලේ විසි වෙන්න ගත්තා. අනේ ඇති විහඟ මට ගහන්න එපා. මට සමාවෙන්න. අනේ මාව අතාරින්න. විහඟගේ අත නතර වුණේ මේධාවි ඇවිත් විහඟගේ අතින් අල්ලගත්තමයි. මේධාවිගේ මූණ පුරාම කඳුළු. එයා විහඟගේ ඔළුවෙන් ගලන ලේ දිහා බලලා බය වෙලා හිටියේ. ඇති විහඟ ඌට යන්න දෙන්න. ඔයාගේ ඔළුවෙන් ලේ යනවා. ප්ලීස්. විහඟ ෂෙනාල්ව බිමට අතෑරියා. විහඟ නැගිටලා ෂෙනාල්ගේ ෂර්ට් එකෙන් අල්ලලා උස්සලා දොර ගාවට වීසි කළා. අදින් පස්සේ උඹ හරි උඹේ අර මහලොකු වින්සන්ට් ලොක්ක හරි මගේ මැඩම්ගේ දිහා ඇහැක් කරලා බැලුවොත් මම තොපි දෙන්නව මරලා හිරේ යනවා. ඵලයන් යන්න බල්ලා. ෂෙනාල් අඬා ලේ පෙරාගෙන Tamanගේ මැරයොත් වත්තම් කරගෙන ඩිෆෙන්ඩ් එකට නැගලා එතනින් පැනලා ගියා. කාමරය ඇතුලේ ඉතුරු වුණේ මේධාවි විහඟයි විතරයි. මේධාවි ඉක්මනින්ම ගිහින් විහඟගේ ඔළුවෙන් ගන්න ලේ Tamanගේ ගවුම් කෑල්ලකින් පිහ දාන්න ගත්තා. විහඟගේ ඇස්වල තිබුණු ඒ මහා භයානක කේන්තිය නිවිලා ගිහින් එතනට ලොකු ආදරයක් පිරලා තිබුණා. පිස්සෙක්. ඔයා මහ පිස්සෙක් විහඟ. ඔය මැරයෝ එක්ක තනියම හැප්පෙන්න ගියේ. ඔයාට මොනවා හරි වුණා නම් මම මොකද කරන්නේ? ඔයාට අත තියන්න මේ ලෝකේ කාටවත් අයිතියක් නැහැ මැඩම්. ඔයා මගේ. විහඟ එහෙම කියලා මේධාවිව Tamanගේ පපුවට තුරුල් කරගත්තා. මේධාවි විහඟගේ පපුවේ ගුලි වෙලා අඬන්න ගත්තා. හැබැයි මේ දෙන්න දන්නවා අද මේ වුණු සිද්ධියෙන් පස්සේ රොහාන් වින්සන් කවදාවත් මුන් දෙන්නට නිදහසේ ඉන්න දෙන්නේ නැහැ කියලා. මේ ගෙදරින් දැන්ම යන්න යනවා. හැබැයි කොහෙටද යන්නේ? සල්ලි නැතුව, රස්සාවක් නැතුව මේධාවිව බලා ගන්න කොහමද? විහඟගේ ඔළුවේ 1000ක් ප්‍රශ්න වැඩ කරන්න ගත්තා. මේ අසරණ ආදරවන්තයින්ට ඊළඟට මොනව වේද? ඒ හැම දෙයක්ම දැනගන්න කතාවේ ඊළඟ කොටස වෙනකන් ඉන්නම වෙනවා. ඔයාලට මේ කතාවේ 18 වෙනි කොටස ගැන මොකද හිතෙන්නේ? මේධාවිව බේරගන්න විහඟ කරපු සටනට ඔයාලා කැමතිද? දැන් මේ දෙන්න ඊළඟට කොහේ හැංගෙයිද? ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. මේ කතාව දිගටම අහන්න ආස නම් දැන්ම අමුතු කතා ලෝකේ subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉක්මනින්ම 19 වෙනි කොටසින් හමු වෙමු. පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි.